අද අපි කතා කරමු මේ වීඩියෝ එක තුලින් මූලික කරුණු කීපයක් refugee visa සම්බන්ධව. ඉතින් ආයුබෝවන් කියලා අදත් පිළිගන්නවා සුපුරුදු පරිදි ඔබ සියලු දෙනාම Journey of Life YouTube channel එකට. අද අපි කතා කරමු කොහොමද මේ refugee භාවයට පත් වෙන්නේ? යම්කිසි පුද්ගලයෙක් කොහොමද refugee සරණාගත භාවයට එහෙමත් නැත්නම් මෙහි ප්‍රංශ භාෂාවෙන් කියලා කියනවා asylum මේ කියලා. පුද්ගලයෙක් තමන් ඉපදුණු රටේ යම් ප්‍රශ්නයක් යම් හේතුව කාරණාවක් සම්බන්ධව ඔහුට යම් කිසි ජීවිත තර්ජනයක් එහෙමත් නැත්නම් තවදුරටත් ඔහුට ආරක්ෂාවක් නොමැති නම් ඒ රට තුල ඔහුට පුළුවන් කමක් තියෙනවා මේ යුරෝපයේ ප්‍රංශය සහ ජර්මනිය වගේ රටවල තියෙන ක්‍රමවේදයක් තමයි මේ සරණාගත භාවය. එහෙම නැත්නම් ඔහුට මේ refugee visa එකක් ලබා දීලා ඔහුගේ ජීවිතයට ආරක්ෂාවක් ලබා දෙන foreigners-ලට විදේශිකයන්ට ලබා දෙන සිස්ටම් එකක් තමයි මේ refugee visa එක කියලා කියන්නේ. ඉතින් ඔබත් ප්‍රංශයේ සරණාගතභාවය අයදුම් කිරීමට හෝ මේ සම්බන්ධව තොරතුරු සොයා බලන කෙනෙක් නම් ඔබට මූලිකවම එහෙම නැත්නම් පළවෙනි පියවර විදියට කරන්න සිද්ධ වෙන්නේ registration එකක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ලියාපදිංචියක් වෙන්න ඕනේ. අපි ඒකට කියනවා pre registration කියලා. ඒකට ඔබ සිටින ප්‍රාන්තයේ අපි ප්‍රාන්තයට කියනවා prefecture කියලා. ඒ prefecture එකේ තියෙනවා ඉස්පාදා කියලා ආයතනයක්. ඒ ඉස්පාදා කියන ආයතනය තුල ඔබ registration වීමක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ලියාපදිංචි වීමක් වෙන්න ඕනේ. මේ ඉස්පාදා කියන එකේ තේරුම තමයි structure of the first reception of the asylum seeker කියලා කියන ආයතනය. ඒ ආයතනයට ඔබ දුරකථන ඇමතුමක් ලබලා දෙන්න ඕනේ. මේ ආයතනය සම්බන්ධව ඔබට පුළුවන් ඔබ ඉන්න ප්‍රාන්තය මොකක්ද කියලා බලලා ඒ සර්ච් කරලා බලන්න පුළුවන් අන්තර්ජාලයේ මොකක්ද මේ ආයතනයේට තියෙන දුරකථන අංකය කියලා. ඉතින් එතනින් ඔයාට ඒ දුරකථන අංකය ලබාගෙන ඔබට පුළුවන් දුරකථන ඇමතුමක් මේ ඉස්පාදායකට දීලා එතනින් තොරතුරු ලබා ගන්න සහ ඔබට අවශ්‍ය කරන අපොයින්ට්මන්ට් එක නිර්මාණය කරගන්න හැකියාවක් තියෙනවා මේ ආයතනය හරහා. ඕක තමයි පළවෙනිම ස්ටෙප් එක refugee apply කරන්න ඉන්න කෙනෙකුට කරන්න තියෙන මූලිකම කාර්යය තමයි registration එකක් වෙන්න ඕනේ. ඉතින් ඒකට ඔයාලට එතෙන්ට ටෙලිෆෝන් කෝල් එකක් දීලා ඒකෙන් විස්තර දැනගන්නත් පුළුවන්. ඔයාලට මේ අවශ්‍ය කරන ඩොකියුමන්ට්ස් මොනවද, මේ සම්බන්ධව මේ කොහොමද සිද්ධ වෙන්නේ, ඒහා තියෙන සියලු කරුණු කාරණා ඔබට මේ ආයතනයෙන් ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. දෙවන පියවර විදියට ඔබ සිදු කළ යුතු දේ තමයි ඔබට ලැබුණු අපොයින්ට්මන්ට් එකට එහෙමත් නැත්නම් ඔබට ලැබුණු දිනය සහ වේලාවට ඔබ එම ස්ථානයට යා යුතු වෙනවා. එම ස්ථානයේදී ඔබට ඔෆි නියෝජිතයෙක් සහ ඔප්‍රා නියෝජිතයෙක් ඒත් එක්කම ඔබගේ ප්‍රිපෙක්චර් එකේ නියෝජිතයෙකුත් ඔබට මුණ ගැසෙනවා. ඒ මුණ ගැසුණු අවස්ථාවේදී ඔවුන් ඔබගේ සියලු තොරතුරු ලබා ගැනීමක් සිදු කරනවා. ඔබගේ ඇඟිලි සලකුණු, ඔබ ප්‍රංශ භූමියට පැමිණෙනු ආකාරය, ඔබගේ මේ ගමන සම්බන්ධව ඔවුන් ඔබෙන් තොරතුරු විමසා සිටිනවා සහ refugee එක ඉල්ලන හේතුව මොකද්ද, ඒ සියලු කරුණු කාරණා ඔබගෙන් ඔවුන් ඒ අවස්ථාවේදී ලබා ගැනීමක් සිදු කරනවා. ඉතින් මේ අවස්ථාවේදී ඔබ අවංකවම ඔබගේ තියෙන සත්‍ය තොරතුරු එම නිලධාරීන්ට පැවසිය යුතුයි. ඉන්පසුව ඔවුන් ඔබගේ ඉදිරි වැඩ කටයුතු සිදු කිරීම සඳහා අවශ්‍ය කරන ලියාපදිංචි සහතිකය සහ ඔබගේ ලිපිගොනුව ඔබට බාර කරලා. තුන්වෙනි පියවර විදියට ඔබට ලැබුණු ඔබගේ මූලික ලියාපදිංචියෙන් පසුව ලැබුණු ලිපිගොනුව සම්පූර්ණ කරගෙන දවස් 21ක් ඇතුළත ඔබ ඒ ලිපිගොනුව ඔෆ්රා එකට ලබා දෙන්න ඕනේ. ඔබගේ
රිෆියුජි ඉල්ලන හේතුව ස්ටෝරි එක ඒ කතාව සම්පූර්ණ කරගෙන ඔබ දවස් 21ක් ඇතුළත ඔෆර් එකකට ඒක යවන්න ඕනේ. යවුවට පස්සේ ඔබට මෙතනදී සරණාගතභාවයක් ලබා දෙනවද? එහෙමත් නැත්නම් ඔබට අනුබද්ධිත ආරක්ෂාවක් ලබා දෙනවද? එහෙමත් නැත්නම් ඔබගේ රිෆියුජි මේ ඉල්ලන ඇප්ලිකේෂන් එක එහෙම නැත්නම් මේ රෙජිස්ට්‍රේෂන් එක ඔබගේ ප්‍රතික්ෂේප කරනවද කියන එක රඳා පවතින්නේ ඔබගේ දෙන මේ තොරතුරු මත ඔබගේ මේ ස්ටෝරි එක මත තමයි මේක රඳා පවතින්නේ. ඉතින් යම් කිසි හේකින් ඔබගේ මේ ඉල්ලීම ප්‍රතික්ෂේප වුවහොත් ඔබට පුළුවන් මාසයක් ඇතුළත මේක යලිත් ඇපිල් එකක් කරන්න කෝට් එකකින්. අපි එතන කියනවා CNDA එහෙමත් නැත්නම් Code of Asylum Seeker කියලා ඒ උසාවි මාර්ගයෙන් ඔබට ඇපිල් එකක් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් කෙසේ වෙතත් පළවෙනි ස්ටෙප් එකේ ඉඳලම ඔබ කරන සියලු වැඩ කටයුතු හරියාකාරව නිසියාකාරව දැනුමකින් මුල ඉඳලම කරගන්න අනිවාර්ය අවශ්‍ය වෙනවා. හතරවන පියවර විදියට ඔබ දවස් 21ක් ඇතුළත ඔබගේ ෆයිල් එක එහෙම නැත්නම් ඔබගේ ස්ටෝරි එක සම්පූර්ණ කරගෙන ඔෆර් එකට යවුවට පස්සේ එතනදී ඔවුන් නිගමනයකට පැමිණෙනවා මේ පුද්ගලයාට මේ රිෆියුජි එක ලබා දෙනවද එහෙමත් නැත්නම් මේ සියලු වැඩ කටයුතු කරන කාලය ඇතුළත මේ පුද්ගලයාට ආරක්ෂාවක් ලබා දීමට අවශ්‍යයි කියන එකට. ඉතින් එතනදී ඔබට නවාතැන් පහසුකමක් නැතිනම් ඔබට නැවතිලා ඉන්න තැනක් නැතිනම් හෝ ඔබගේ ඒ අවශ්‍ය කරන ඉන්කම් එක නැත්නම් මේ ආයතන තුලින් ඔබට ඒවා සපයන ක්‍රමවේදයකුත් තියෙනවා. ඒකට කියනවා ADA accommodation and allowances කියලා. ඉතින් මේ දේවල් කරන්න ඒ කට්ටියන්ගේ යම්කිසි කොන්දේසි තියෙනවා. ඔබ ඒ දේවල් වලට කොන්දේසි වලට යටත් වීමක් සිදු කරන්න ඕනේ. ඔබ දවස් 90ක ඇතුළත මේ ප්‍රංශ භූමියට ඇවිල්ලා මේ වැඩ කටයුතු සිද්ධ වෙනවද කියලා කට්ටිය බලනවා සහ ඔබගේ ඉන්කම් එක ජීවත් වීමට අවශ්‍ය මුදල් ඔබට අඩු මට්ටමින් තියෙනවා නම් ඔවුන් ඔබට ඒ දීමනාමක් ලබා දීමක් සිදු කරනවා. ඔබගේ පදිංචිය මේ ප්‍රංශ භූමියේ ඉන්න ඔබ ස්ථානය නිවැරදි තහවුරු කිරීමක් කරගන්න අවශ්‍ය නිසා ඒ ඉන්න තැන බොහොම වැදගත් තොරතුරක් වෙනවා. ඉතින් ඒත් එක්කම තමයි සරණාගතභාවය ඉල්ලුම් කරලා තියෙන අතරතුර කාලයේදී රසාවක් එහෙම නැත්නම් ජොබ් එකක් කිරීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. නමුත් එහෙම කරන අය ඉන්නවා. ඒක නීත්‍යානුකූල නෙවෙයි. ප්‍රංශයට පැමිණිලා ඉන්න පුළුවන් වෙනත් යුරෝපීය රටක හරහා. එතකොට ඒ රටේ ඔබගේ ෆින්ගර්ප්‍රින්ට්ස් එලා ඒ ජොබ් එකක් කරන අතරතුර මේ ප්‍රංශ භූමියට පැමිණිලා සරණාගතභාවය මෙහින් ඉල්ලනවා නම් එතනදී ඔබගේ ෆින්ගර්ප්‍රින්ට්ස් ඒ මුලින් රටේ තොරතුරු මුන්ට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එහෙම සිද්ධියක් වුණොතින් ඔබ ඩුබ්ලින් පටිපාටියට තමයි වැටෙන්නේ. මොකද ඔබ කෙලින්ම ප්‍රංශ භූමියට ඇවිල්ලා නෙවෙයි වෙන මාර්ගයකින් තමයි ඔබ ප්‍රංශ භූමියට ඇතුල්ලා තියෙන නිසා මේ ෆින්ගර්ප්‍රින්ට්ස් කියන එක ඔස්සේ කට්ටිය මේකේ තොරතුරු ලබාගෙන ඒ පටිපාටියට තමයි ඉන් අනතුරුව ඔබගේ මේ සරණාගතභාවයේ ඉදිරි වැඩ කටයුතු කරගෙන යන්නේ. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ යම්කිසි කෙනෙක් මේ වගේ රටකට ඇවිල්ලා මේ වගේ අභියෝගයක් බාර ගන්න සූදානම් නම් මේ සම්බන්ධ දැනුමක් තියෙන ඔබට උදව් උපකාර ලබා ගැනීමට හැකි පුද්ගලයන් අනුසාරයෙන් මේ රටවල් වලට එන්න. මොකද තනියම ඇවිල්ලා මේ වගේ දේවල් කරගන්න ගියාම ගොඩක් අපහසුයි.
අනිත්තට එද්දී අනිවාර්යයෙන්ම යම්කිසි මුදලක් ළඟ තියාගෙන මේවට අවශ්‍ය කරන ලියකියවිලි හදාගන්න මේවට අවශ්‍ය කරන වටපිටාව නිර්මාණය කරගන්න ඉතින් අතේ කීයක් හරි තියෙන්න අවශ්‍යයි. ඉතින් ඒක ඇති මේ සම්බන්ධව සොයලා බලන සහ මේවට කැමැත්තක් දක්වන අයට ඉතින් ඕක තමයි කියන්න තියෙන දේ රිෆියුජි වීසා සම්බන්ධව